ඉතින් අන සමාවෙන ටික කාලෙකට පස්සේ තමයි අපි වීඩියෝ එක නැවත හමු වෙන්නේ. ඒකට ගොඩක් හේතු තියෙනවා. ඉතින් ඒ එකක් තමයි මම අද වීඩියෝ එකකින් ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ. ඉතින් අපේ channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක හිටියොත් ඒ හේතුත් මොනවද කියලා ඔයාලට දැනගන්න පුළුවන්. එහෙනම් එන්න අපි book fair එකට ගිහිල්ලා බලමු මාත් එක්ක. ඉතින් ඔයාලා ගොඩක් දෙනෙක් දන්නවනේ book fair එක තියෙන BMICH එක කියලා. අපි book fair එක පටන් ගන්න දෙවෙනි දවසේ තමයි අපි පොත් ගන්න ගියේ. ඉතින් වෙනදා වගේ මේ ගමනට මගේ අම්මයි හස්බන්ඩ්යි අපි පුංචි පැංචිත් මට එකතු වුණා. ඉතින් book fair එකට යනකොට පොඩි දෙකැස්මක් තිබුණා. මට ඕන පොත් ටික ගන්න පුළුවන් වේද දන්නේ, සල්ලි මද වේද දන්නේ, පොත් ගන්න කාල වේලාව ඇති වේද දන්නේ. අපි පුංචි පැංචි පොත් ගන්නකම් ඉඳීද වගේ දේවල් මගේ ඔළුවේ නිතරම තිබෙන ප්‍රශ්න වුණා. ඉතින් මගේ පොත්තට තියෙන ආසාව දන්න නිසාම මගේ හස්බන්ඩ් වගේම අම්මත් කිව්වා අපි එළියේ ඉන්න පැංචිය බලාගෙන ඔයා ගිහිල්ලා එන්න සෙනඟගොඩේ අපේ පැංචිට ඉන්න මාරු වෙන කියලා. ඉතින් මම ඒ දෙන්නව පැංචිත් එක්ක තියලා රුපියල් 20ක ටිකට් එකත් මැප් එකත් අරගෙන එකතු වුණා පොත් ගන්නව සෙනඟගොඩට කඩිබඩේ. ඉතින් මේ සැරේ මට පොත් ගන්නකොට දැක්ක දෙයක් තමයි ගොඩක් ස්ටෝල්ස් අඩු වෙලා තිබුණා කලින් සැරේට වඩා. ඉතින් මට තිබුණ කාල වේලාවත් එක්ක ඇත්තටම මට හැම ස්ටෝල් එකකටම යන්න නම් බැරි වුණා. ඒත් මම කලින්ම පොත් ගන්න යන්න ඕන තැන් ප්ලෑන් කරන් හිටිය නිසා අවශ්‍යම තැන් වලට ඉක්මනින් ගිහින් පොත් අරගත්තා. මොකද මං එනකන් අපේ පැංචිත් එක්ක මගේ හස්බන්ඩ් වගේම අම්මත් බලන් ඉන්න නිසා. ඒ අතරේ මම දැක්ක දෙයක් තමයි ගොඩක් ප්‍රසිද්ධ නවකතා පොත් තිබුණා. ඒ වගේම මේ අතර මේ සැරේ ස්වර්ණ පුස්තක සම්මාන හිමි වුණ විරාජී තෙන්කෝන් මහත්මයාගේ කැමැලිය පොතත් ලිටල් හවුස් පොත් මාලාවත් ෆොගෙට් මී නොට් කියන කතා පොතත් මෛමාර ප්‍රසංගයේ කතා පොතත් වගේම මං ගන්න ආසාවෙන් ඉන්න ජනප්‍රිය පොත් කිහිපයක්ම මගේ ස්ටෝල්ස් අතර තිබුණා. මේ සැරේ මම මට පොත් ගත්තේ නැහැ. මොකද මට වෙලාවක් වෙන් කරගන්න අමාරුයි අපේ පැංචිත් එක්ක නිසනසීල නිදහසේ පොතක් කියවන්න. එයාගේ හොරතා දඟකාරකමුත් එක්ක. ඉතින් එහෙනම් දැන් ඔයාලා බලනවා ඇති මම පොත් ප්‍රදර්ශනයට ගියයි කියලා. හරි මං කියලා මම පොත් ප්‍රදර්ශනයට ගිය හේතුව. ඇත්තටම පොත් කියවන්න ආස ඕනම කෙනෙක් දන්නවා. පොතක් අතට අරන් බැලුවත් ඇති නැත්නම් පොතක පිටුව අතර සුවඳ දැනුණත් ඇති ඒ සතුට විඳ ගන්න ඒ වගේම ඒක කියලා තේරුම් කරන්න පුළුවන් විදිහේ සතුටක් නොවන බවත්. ඉතින් පොතක් මෙදී ගන්න අවශ්‍යම නැහැ ඒ සතුට ගැන කියන්න. ඉතින් ඇත්තටම මට පොත් ප්‍රදර්ශනයට ගියාම මට දැනුනේ මම පාරාදීසයක අතර මං වෙලාද කියලා හිතුන එක වෙලාවකට. ඊළඟ හේතුව තමයි මම මේ සැරේ පොත් ගත්තේ අපේ පැංචිට වගේම මගේ හස්බන්ඩ්ගේ එකම අක්කගේ දොල දෙන්නට. ඒ වගේම මේ සැරේ තියෙන මේ පොත් ප්‍රදර්ශනය පාත්‍ර 25 වෙනි වස වෙනවා. ඒ පැවැත් වූ අවස්ථාවලේ මම මේ ආවේ 8 වෙනි වතාව වෙනවා. ඒ වගේම මේ පොත් ප්‍රදර්ශනයේ තියෙන තවත් වැදගත්කම තමයි ඕනෑම වර්ගයක ඕනෑම පොතක් ඕනම කෙනෙකුට තෝරගන්න පුළුවන් වීම. ඉතින් මේ සැරේ 2024 ස්වර්ණ පුස්තක සම්මානයට නිර්දේශිත 2023 වසරේ ප්‍රකාශිත සිංහල නවකතා පොත් ඔයාලට ගන්න පුළුවන් මේ කුටිවලේ. තිවංක කතා පොත ගොඩගේ සහ සහෝදරයන්ගේ කුටියනොත්, ඒ වගේම සිල්ව ස්ටිප්ස් කතා පොත සූර්ය ප්‍රකාශකයන්ගෙන්, කැමේලියා පොත සරසවි ප්‍රකාශකයන්ගෙන්, මෛමාර ප්‍රසංගය සන්තව ප්‍රකාශකයන්ගෙන්, ඒ වගේම කැලලිකාරය පොත විදර්ශන ප්‍රකාශකයන්ගෙන්. ඉතින් ඔයාලට අවශ්‍ය සියලුම අභ්‍යාස පොත් පෑන් පාඨ වර්ග ඇතුළු ලිපි ද්‍රව්‍ය මිලදී ගන්න පුළුවන් වෙනවා. කලර් ක්‍රාෆ්ට් විතින්, ඒ වගේම DSL enterprises සහ මැකලම් ස්ටේෂනර්ස් ඔෆිස් වර්ක් සහ සකුරා ආර්ට් ස්ටෝර්ස් වැනි ආයතනවල තියෙන කුටිවලට කියොත් ඔයාලට ඒ දේවල් මිලදී ගන්නත් පුළුවන්. ඉතින් මම දැක්කා සමාජ මාධ්‍ය කීපයකම පෝස්ට් දාලා තිබුණා ඇත්තටම මේ book fair පොත් මිලදී ගන්න එක පොත්වලට ආදරය කරන පාඨකයන්ට ලාභදායිද කියලා. ඉතින් මගේ මේ සැරේ book fair අත්දැකීමට අනුව මගේ අදහස වෙන්නේ ඇත්තටම මේ book fair පොත් ගන්න එක ලාභදායි කියලා තමයි. මොකද අපිට එකම තැනකින් පොත් විවිධ කතෘවරුන්ගෙන් විවිධ ප්‍රකාශකයන්ගෙන් විවිධ පොත් වර්ග හොඳ වටන් සමග ලබා ගන්න පුළුවන් නිසා. ඒ වගේම සමහර අවස්ථාවල කතෘ අත්සන් සමග ඡායාරූපත් ගන්න පුළුවන් පොත් මිලදී ගන්නකොට. ඉතින් මේ තියෙන්නේ මම ගත්ත පොත්. මේ හැම පොතකට මට සතුටදායක වටන් ලැබුණා. ඉතින් තව දවස් කිහිපයක්
ගොඩක්ම තියෙනවා ඔයාලත් එන්න. එතකොට ඔයාලට ඒ වෙනස වගේම සතුට විඳ ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක නරඹාට ඔයාලට ගොඩක් ස්තුතියි. තවත් කෙනෙකුට බුක් ෆෙයර් එකට යන්න කලින් බලලා දැනගන්න අවශ්‍ය දෙයක් ඔයාලට එයාට දැනගන්න පුළුවන් වෙන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම මේ වගේ රසවත් වටිනා වීඩියෝ එකක් නරඹන්න දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට ගිහිල්ලා එන්න වලට සබ දවසක්.